සුබ දවසක් වේවා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා ග්‍රේට් ට්‍රිප් YouTube channel එකට. මම අද ඔයාලට ගෙනල්ලා තින්නේ ඔයාලට මතක ඇති Antpool site එක ඒකේ අප්ඩේට් එක. මම මේකේ දාලා තියෙනවා අද මේ දැම්මේ අද මම මේ දැන් 12ට රෙකෝඩ් ගන්නෙ. මම මේක දැම්මේ මතක විදිහට 4ටද කොහෙද? ඔව් 4ට තමයි. මේකේ දාලා තියෙනවා Antpool එකේ $10 අද විතරයි කියලා. හරිද? ඒ ඇත්ත දාලා තියෙන්නේ. මම මේ පින් කමෙන්ට් එකේ මට කරන්න පුළුවන් උපරිම විදිහට මම ඒක දැනුවත් කරා කට්ටියට. මෙහෙමයි අද විතරයි මුන් $10 දෙන්නේ කියලා. හැබැයි මේකේ තවමත් බෝනස් එක දෙනවා. හැබැයි $10ක් නෙමෙයි. හරිද? හැබැයි ඔයාලට ඒකත් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ හින්දා අපි බලමු කොහොමද ඒක කරගන්නේ සහ ඉස්සරහට මම මේක අප්ඩේට් උත් ගන්නම්. ඒ වගේම ඒ වගේ හදිසි අප්ඩේට් එනකොට ඔයාලා ඒ හින්දා මගේ WhatsApp Telegram group වලට සෙට් වෙලා ඉන්න. හරිද? නැත්නම් ඒක තමයි ඔයාලට ලොකු අවාසියක් වෙනවා. හරිද? ඒක ඔයාලට ලොකු අවාසියක් වෙනවා. මේකද මම දාන අප්ඩේට් මම වීඩියෝ එකක් කරන්න කලින් ඒවට තමයි දාන්නේ. ඒ හින්දා අපි මේ වීඩියෝ එකට වැඩි බයිලා ඕනේ වීඩියෝ එකට යන්න කලින් subscribe button එක touch කරලා bell එක පොල්ලෙන් ගහලා තියාගන්න කැමති නම් විතරයි. අපි යමු වීඩියෝ එකට. හරි මම site එක ඇතුලේ ඉන්නේ. මම ලොග් වෙලා ඉන්නේ ඇතුලට. ඔයාලට පේනවා ඇති මෙතන total teammate 308ක් ඉන්නවා මයින් වෙන්න දාලා. මට බර ටීම් එකක් හැදලා ඉන්නවා. මං රෙෆරල් කරපු කට්ටිය නේ මං රෙෆරල් කරපු කට්ටියට යටින් රෙෆරල් කරපු කට්ටියකින් මම ඔයාලට ඒක ඉස්සරහදී පෙන්නන්නම්. මේකේ ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඔයගොල්ලෝ මේකට රෙජිස්ටර් වුණ ගමන් දැන් ඔයාලට මේ ඇසෙස්ට් වලට ගියපුවාම මෙන්න මෙතන ඔයාලට $10ක් පෙන්නනවා. හරිද? ඉස්සර මේක ලංකාවට එන්න කලින් මේකේ නිකම්ම එතකොට $10 හම්බුනහම මෙතන මයිනින් ගියා. අර මං කලින් වීඩියෝ එකේ කිව්වා වගේ එතන මයිනින් එකක් ගන්න පුළුවන්. හරිද? දැන් මේකේ එහෙම ගන්න බෑ. මේකේ අපේ කට්ටිය මොකක් හරි සයිට් එකක් ආපු ගමන් ෆේක් ගහන්න ගන්නවනේ. අන්න ඒ හින්දා මුන් කියලා තියෙනවා KYC එක කරොත් විතරයි මේ $10 මයින් වෙන්න දාන්න පුළුවන් කියලා. හරිද? ඊට පස්සේ මම ඔයාලට ඒක කරන විදිය මම කලින් වීඩියෝ එකත් කිව්වා. කලින් වීඩියෝ එක 9 වෙනි විනාඩියේ මම මේකෙත් පැහැදිලි කරලා දෙන්නම්. මෙතන ඉරිකැල් තුන්ට ගියා. මෙන්න මේක ගියා. ඊට පස්සේ ඔයාලා ගියා මෙන්න මෙතන personal informations කියන තැනට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති my real name authentication එක approve වෙලා තියෙනවා. මම ඒක කරන විදිය පෙන්නන්න ඔයාලට දැන්. ඔයාලට ඒකට ආපුවාම මෙන්න මෙහෙම වෙනවා. name කියලා එකක් එනවා. ඊට පස්සේ ID number, upload ID card front of your national ID. ඊට පස්සේ selfie with your ID. හරිද? ඊට ඔයාලා ID එකේ තියෙන විදිහට නම ඔක්කොම ගහගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන ගහගන්න ID number එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ID card එකේ ඉස්සරහා පැත්තේ ෆොටෝ එකක් ගහන්න ඕනේ. ඊට පස්සේ selfie එකක් ගහන්න ඕනේ. හරිද? සමහර විට කැමරාවෙන් ගහන එක ෆොටෝ එක ෆෝන් එකේ කැමරාවෙන් ගහලා දාන ෆොටෝ එක සයිස් එක වැඩි වෙන්න පුළුවන්. ඒ හින්දා අප්ලෝඩ් වෙන්න හුඟක් වෙලා යනවා. සමහර කටියට ඒක අප්ලෝඩ් වෙන්නේ නැහැ. හරිද? ඒ හින්දා මුලින්ම කැමරාවෙන් selfie එකක් අරගෙන ඒ වගේ මේකේ ෆොටෝ එකක් අරගෙන ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. හරිද? ස්ක්‍රීන්ෂොට් එක අප්ලෝඩ් ගන්න මේකටයි. එතකොට යනවා හරියට crop කරලා දාන්න ID card එක. එහෙම නැතත් verify වෙනවා. හරියට පැහැදිලිව ඒ ස්ක්‍රීන්ෂොට් එක අප්ලෝඩ් ගන්න. හරිද? ඊට පස්සේ ඒක අප්ලෝඩ් වෙනවා අනිවාර්යෙන් approve වෙනවා. ඊට පස්සේ මං කලින් වීඩියෝ එකේ කිව්ව මතක ඇති. ඔයාලා මෙන්න මෙතෙන්ට ගිහිල්ලා bind wallet කියපුවාම ඔයාලට wallet එක bind කරගන්න පුළුවන් කියලා. ඔයාලට පේනවා ඇති මම wallet එක bind කරලා තියෙනවා. ඒ වගේම මගේ එවෙලේ හරියට bind වෙලා තිබ්බේ නැහැ. මොකද එවෙලේ තමයි මේගොල්ලෝ KYC එක මුලින්ම ගෙනල්ලා තිබ්බේ. මේක bind කරන්න දැන් KYC එක කරන්න ඕනේ. හරිද? මේක bind කරන්න KYC එක කරන්න ඕනේ. ඊට පස්සේ මේ mining දාන්න KYC එක කරන්න ඕනේ. ඒ වගේම ප්‍රධානම වශයෙන් ඔයාලගේ account එක නැත්තම් නැති වෙලා යනවා. හරිද? ඒ කියන්නේ මුන් එක දවසක් දෙනවා account එක review කරන්න. හරිද? එතකොට ඔයාලා ඒක අප්ලෝඩ් කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙමයි ඔයාලා අද රෙජිස්ටර් වුණා කියමුකෝ. අද රෙජිස්ටර් වෙලා ඔයාලා අදම KYC එක කරන්න ඕනේ. නැත්තම් එක දවසක් තිබිලා ඊළඟ දවසේ මුන් අර ඊට කලින් දවසේ ඒවයි KYC ටික චෙක් කරගෙන යනවා. මොකද ෆේක් ඒවා ගහලා තියෙනවද කියලා බලන්න කලින් දවසේ. එතකොට ඊළඟ දවසේ ඔක්කොම ඒ KYC දාලා නැති ඔක්කොමල්ලව account ටික delete කරලා දානවා මුන්. හරිද? ඔයාලට මතක ඇති මම මේ කිව්වා මම 6 දෙනා ඉතුරු උනේ පළවෙනි දවසේ. හරිද? ඊට පස්සේ දැන් අපෝ කට්ටිය KYC කරගෙන හරියට ඒක කරගෙන යනවා.
මම ඔයාලට පෙන්නන්නම් ඒකත්. ඒ වගේම මම ඒක අනිවාර්යෙන් විඩ්‍රෝ වීඩියෝ ගේන්නම්. දැන්ට එකනේ දාපු විඩ්‍රෝ ප්‍රූෆ් තියෙනවා. එයා ගලවලා තියෙනවා මේ වෙනකොට ඩොලර් 250ටත් වැඩියද කොහෙද මම දැක්ක විදිහට. ඒ හින්දා මේකෙන් හැමෝටම ගලවන්න පුළුවන්. හරිද? ඒ හින්දා උත්සාහය තමයි වැදගත්. අනිවාර්යෙන් කරන්න. ඒ වගේම KYC එක කරන්න නැත්නම් ඊළඟ දවසේ වෙද්දි වල account එක බෑන් වෙලා යනවා. හරිද? මම යාළුවෝ ගොඩක්ගේ KYC නොකර ඉඳපු උන්ගේ බෑන් වෙලා ගිහිල්ලා තිබ්බා. ඒකයි කියන්නේ. ඒ වගේම දැන් ඔයාලට මේකෙන් මයින් වෙන්නත් බෑ. මයින් වෙන්න දාන්නත් බෑ. account එකක් නැති වෙනවා. ඊට පස්සේ විඩ්‍රෝ වොලට් එක ඇඩ් කරන්නත් බෑ. ඒ වගේම රෙෆරල් කරලා වැඩකුත් නැහැ. හරිද? රෙෆරල් කරාට රෙෆරල් ඉන්කම් එකත් අයින් වෙලා යනවා. ඔයාලට මතක ඇති ඒ කියන්නේ ඔයාලා යට ඉන්න රෙෆරල්ලා අනිවාර්යයෙන්ම KYC එක කරන්න ඕනේ. නැත්තම් රෙෆරල්ලත් නැති වෙලා යනවා. KYC එකක් නැති වෙලා යනවා. උන්ට හම්බෙන්න ඩොලර් 10ක් හම්බ නැති වෙලා යනවා. ඔක්කොම නැති වෙලා යනවා. හරිද? දැන් මේගොල්ලන්ගේ විශේෂ නිවේදනයක් කරලා තියෙනවා. මම ඔයාලට ඒක පෙන්නන්නම්. මම ඒක වීඩියෝ එක මුලදී කිව්වා. අද දවසේ දැන් මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී කට්ටිය රෙජිස්ටර් වෙන කට්ටියට මේ වෙන්නේ. කලින් මං උදාව වීඩියෝස් දෙක කලින් බලලා රෙජිස්ටර් වෙලා වැඩි කරගත්තා නම් ඒගොල්ලන් ඩොලර් 10 හම්බෙලා ඇති. දැන් රෙජිස්ටර් වෙන කට්ටියට හම්බෙන්නේ ඩොලර් 5යි. හරිද? මං ඔයාලට ඒක පෙන්නන්නම් මුන් දාලා තිබ්බ announcement එක. මේ තියෙන එක මේකේ තියෙනවා 2008 dear members the number of registered people has exceeded 50000. ඒ කියන්නේ 50000ක් registered වෙලා ඉන්නවා කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. Thank you for your confidence in the company. Confidence එක company එක ගැන විශ්වාස තිබ්බට ස්තුතියි. A million dollars in registration gifts prepared by the company. Half of them were sent out. ඒ කියන්නේ මුන් මිලියනයක් ඩොලර් මිලියනයක් කම්පැනි විසින් වෙන් කරලා තියලා තියෙනවා gift වලට. ඒ කියන්නේ ඩොලර් 10 10 දෙන්න. ඒ වයින් භාගයට බයයක් ගිහිල්ලා කියලා කියන්නේ. හරිද? එක වෙන්න නම් 50 මේගොල්ලෝ මිලියන් හාෆ් මිලියන් මේ 50000ක්වත් තියන්න ඇති. මොකද ලංකාවෙත් සමහර කට්ටිය ගලවලා තිබ්බ එකේ 500. ඒ වගේ ලංකාවෙත් 10 දෙනෙක් විතර සෙට් වුණාම එතනම 5000ක් යනවා. ඒ වගේ රටවල් තව බංග්ලාදේශ ඔය වගේ රටවල් අපි වගේ කට්ටියව සෙට් වුණාම උන්ට ඩොලර් එච්චර යන්නේ නැහැ. 50000ක් යන්නෙත් නැහැ. ඩොලරයයි ඕනනම් 25000 30000ක් විතර ඒවා ටික බෙදලා ගිහිල්ලා තියෙනවා. හරිද? ඒවා ටික බෙදලා ගිහිල්ලා කියන්නේ මේගොල්ලෝ කරන්නේ කොහොමද මෙහෙම කැම්පේන් එකක්. ඒ කියන්නේ මුලින්ම සයිට් එක ආපු ගමන් සල්ලි බෙදලා දෙන්නේ මේකට ඇට්‍රැක්ට් කරගන්න. හරිද? ඒ කියන්නේ මේකට ආකර්ෂණය කරගෙන ඊට පස්සේ අපේ සල්ලි අරන් පයින්න තමයි මේගොල්ලෝ මේ වැඩේ කරන්නේ. ඊට පස්සේ the company decide to share it better with the new registers. Today will be last day to register the user received 110 $10 complimentary. ඒ කියන්නේ මුලින්ම එන කට්ටියට අද විතරලු. ඒ කියන්නේ ඊයේ විතරයි ඩොලර් 10 ගානේ හම්බෙන්නේ. ඊට පස්සේ starting from tomorrow the registration for the gift activities will be ready. ඒ කියන්නේ දෙන gift එක reduce වෙනවා. it's අඩු වෙනවා. it's going to be $5. ඒ කියන්නේ ඩොලර් 5ක් වෙනවා. 10ක් දෙන්න. I hope you will use your time today to do more. ඒ කියන්නේ කට්ටියට invite කරන්න කියලා තියෙන. ඊට පස්සේ 10 දිනෙට ඩොලර්ස් 10ක් හම්බ වෙනවලු. 100කට invite කරොත් ඩොලර් 100කට හම්බ වෙනවලු. කියන්නේ එක්කෙනෙක් එක ගන්න වගේ. thank you for your understanding and cooperation. එහෙම කියලා දාලා තියෙනවා. මේගොල්ලෝ කියන්නේ ඉතුරු වෙලා තියෙන gift money set එක ගොඩක් කට්ටිය අතරේ බෙදලා දෙන්න තමයි මෙහෙම කරන්න කියලා. ඒ වගේම කට්ටිය අපේ කට්ටිය අරන් පයින් එක කරන්න කියලා මුන් දන්නවා. දැන් තමත් හෙනට පැනලා ඉන්නේ. ඒ හින්දා තමයි මේවා නවත්තලා තියෙන්නේ. හරිද? ඒ කියන්නේ අඩු කරන්නේ. මොකද ඩොලර් 10 දුන්න ගමන් ඩොලර් 10 ගත්තා පැන්න. හරිද? ඒක තමයි කරන්න ඕනේ. එතකොට ඒක කරන්න ඕනේ මුලින්ම. හරිද? ඒ හින්දා අපේ WhatsApp Telegram group වලට දාන්න. මොකද මේවා ඔයාලා YouTube එකේ සර්ච් කරලා බලන්න කවුද මේවා මුලින් දාලා තියෙන්නේ කියලා. WhatsApp එකේ නම් වෙන කට්ටියගෙන් තමයි මටත් ඒක ආවේ. YouTube එකේ කවුරුවත් මේක ගැන කරලා නැහැ. ඔයාලා මේක මගේ Telegram ඒ වගේ WhatsApp වල හිටියනම් ඔයාලා තමයි මේකේ උඩින්ම සෙට් වෙන්නේ. එතකොට ඔයාලට දැනටම බර ගාණක් ඇවිල්ලා ඇති. හරිද? මටත් වඩා ගාණක් ඇවිල්ලා සමහර විට. හරියට රෙෆරල් එහෙම කරලා එහෙම අර මං ඉස්සෙල්ලා වීඩියෝ එකේ කිව්වා Telegram එකේ වගේ රෙෆරල් එහෙම කරා නම් බර ගාණක් එන්න ඇති. එහෙම කරලා තියෙනවා කට්ටිය. හරිද? මොකද මම යටින් ඉන්න කට්ටිය මම ඔයාලට පෙන්නන්නම් දැන්. මට මගේ යටින් ඉන්න කට්ටිය 52 දෙනෙක් ඉන්නේ. ඊට පස්සේ යට කට්ටිය ඉන්නවා 280ක්. හරිද? හිතන්න 50 වගේ ඉන්නවා 6 ගුණයක් විතර 300ක් විතර ඉන්නවනේ. එතකොට හිතන්න
එක්කෙනෙක් අඩුම මං කියන්නේ මේක එක්කෙනෙක් නෙමෙයි මං හිතන්නේ මෙතන ගොඩාක් සමහර විට එක්කෙනෙක් 20 30 කරලා ඉන්න කට්ටිය එහෙම වෙන්නත් ඇති. සමහර කට්ටිය එක්කෙනෙක්වත් නැති වෙන්න ඇති. හැබැයි ඇවරේජ් එකක් ගත්තාම එක්කෙනෙක් 6ක් විතර කරලා තියෙනවා. ඒ කියන්නේ හරි එහෙම බෙදලා බැලුවොත් එක්කෙනෙක්ට සාමාන්‍යයෙන් දැන් මේකේ ඩොලර් 6ක් විතර සෙට් වෙලා තියෙනවා 16ක් විතර එක්කෙනෙක්ට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මේ මයිනින් වලට ගියාම මේක අලුතෙන් එකක් ගෑනලා තියලා තියෙනවා. දැන් මේකේ 0.8 එක දවසයි. හැබැයි මේ 30 days plan එක 100%ක් හරිද? ඒ කියන්නේ අරක වගේ දෙගුණයක් විතර හම්බ වෙනවා 15ක් දැම්මහම. අපි ගමු 100ට 2යි නම් 0.2යි 10ට ඊට පස්සේ 0.3යි දවසට. හරිද? 0.3යි දවසට 30න් ගුණ ගන්න එක. එතකොට ඔයාලට මාසෙට එනවා ඩොලර් 9ක් විතර. එතකොට ඒ ඔක්කොම ටිකත් විත්ඩ්‍රෝ කරගත්තා. කවුරුත් ඔයාලා නිකම්ම ඩොලර් 20ක් 21ක් 22ක් විතර නිකන් දෙන්නේ නැහැ. හරිද? ඊට පස්සේ මේක දාගත්තොත් ඔයාලට විත්ඩ්‍රෝ එක දාගත්තා ඇයි ඩොලර් 20ක් විතර. නැත්තම් ඔයාලට මම හිතන්නේ විත්ඩ්‍රෝ එක දාගත්තා ඇයි මම තාම මේක විත්ඩ්‍රෝ එකක් දැම්මේ නැහැ. විත්ඩ්‍රෝ දාන කට්ටිය ඉන්නවා ඒකයි කියන්නේ. පුළුවන් හැමෝම විත්ඩ්‍රෝ එක දාගන්න. මගේ තාම කවුරුත් විත්ඩ්‍රෝ එක දාලා නැහැ. මොකද ඒගොල්ලොන්ගෙත් මයින් වෙන්න දාලා තියෙන්නේ. මොකද ඊයේ පෙරේද සෙට් වුණ කට්ටිය. අනිත් කට්ටිය මම දන්න කට්ටිය රෙෆරල් කරලා ඒ කියන්නේ ඩොලර් 10ට මේ ඊට වඩා ගාණක් තියෙන කට්ටිය. හරිද? මම මේ වීඩියෝ එක කරනකොට මම කියන්නේ තාම කවුරුත් මට එහෙම මෙසේජ් එකක් දාලා කිව්වෙත් නැහැ. ඒකයි කියන්නේ එක්කෙනෙක් කිව්වා මෙහෙමයි විත්ඩ්‍රෝ එක දාන්න යන්නේ ඩොලර් 10න් කියලා. අපි බලමු ඒක මොකද වෙන්නේ කියලා. මම ඒතකොට වීඩියෝ එක ගෙන්න. නැත්තම් අපිට මේක ඩොලර් 10 ගලව ගන්න පුළුවන් වෙන්න ඕනේ අනිවාර්යෙන්. ඒ කියන්නේ ඒ ඩොලර් 10 මුන් කෙලිම විත්ඩ්‍රෝ දුන්නේ නැත්තම් මං කියන්නේ. හරිද? ඒ කියන්නේ ඩොලර් 10 මේකට දාලා ඩොලර් 10 ගලවනවා. හරිද? එහෙම කරන්න පුළුවන් ඕන වුණොත්. හරිද? නැත්තම් මං නම් හිතන්නේ මුන් විත්ඩ්‍රෝ එක ඩොලර් 10 දෙනවා. ඒ හින්දා ඔයගොල්ලෝ KYC එක කරලා මයිනින් වෙන්න දාලා තියාගන්න එක දවසක්වත්. මොකද මුන් ඒක එක දවස් ඔයාලට මතකයි ටයිගර් එක්ස්චේන්ජ් එකේ එහෙම සල්ලි දාලා එක දවසක් මයින් වෙන්න දාන්න ඕනේ. හරිද? ඒ හින්දා කියන්නේ එක දවසක් වගේ දාන්න මයින් වෙන්න කෝකටත් කෙලින්ම විත්ඩ්‍රෝ එක දාන්න යන්න එපා. එතකොට කේස් එකයි බොහෝ දුරට. ඒ හින්දා මම ඔයාලට දැන් කිව්වා KYC එක කරලා මේවා ඔක්කොම හදාගන්න හැටි පර්සනල් ඉන්ෆෝමේෂන් ගිහිල්ලා KYC එක කරන හැටි ඔක්කොම කිව්වා. මම ඔයාලට දැන් පෙන්නන්නම් විත්ඩ්‍රෝ ප්‍රූෆ්. මම විත්ඩ්‍රෝ එකක් ගත්තේ නෑ තාම. මම ඔයාලට පෙන්නන්නම් විත්ඩ්‍රෝ ප්‍රූෆ් ගත්ත එක්කෙනෙක්ගේ. ඒ වගේම එක්කෙනෙක් අහලා තිබ්බා රෙෆරල් ඉන්කම් එක කෙලින්ම ඩිරෙක්ට් ගන්න පුළුවන්ද කියලා. පුළුවන්. හරිද? ඒක තමයි කියන්නේ මම මේ කට ගන්න රෙෆරල් කරන්න කියලා. ඒ වගේම මුලින් කිව්වා කට ගන්න ෆේක් ගහන්න එපා කියලා. ෆේක් ගහුවේ නැත්තම් මෙහෙම අපිට KYC කර කර ඉන්න ඕනේ නැහැ. තිබ්බ සල්ලි ඔක්කොම ඒ කියන්නේ එක account එකක්වත් නැති වෙලා යන්නේ. මේකේ නම්බර් වලට විතරයි හදන්න තිබ්බේ. හරිද? අර ටයිගර් එක්ස්චේන්ජ් එකේ වගේ. KYC එක කරන්න තිබ්බේ නැහනේ. අපිට 1000 ගාණක් ගලවන්න තිබ්බා. අහන්නේ KYC කරන්නේ මේ ෆේක් account හදන එක නවත්තන්නේ නැහැ අපේ කට්ටිය. ඒ හින්දා තමයි KYC උත් ආවේ. දැන් ඉතින් කරන්න දෙයක් නැහනේ. මුන් වෙරිෆයි කරන්නේ නැහැ ෆේක් ඩීටේල්ස් දැම්මොත්. ඒ හින්දා ඒක කරගන්න හැමෝම මම ඔයාලට මේ ප්‍රූෆ් එක ගෙනාවේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඩොලර් 20යි 21යි 22යි මේත් ඒකම මන්දා ඔයගොල්ලෝ එක චුට්ටක් බලන්න 20 21 ආපහු ඒක මන්දා 35 50 29 24 21 20 ආපහු ඒකමයි 29 24 21 20 ඒකමයි ඔය ඒ සෙට් එකම තමයි මේ තියෙන්නේ. ඔයාලා ඒ ටික හරියට ගණන් හදලා බලා ගන්න. මේ විඩ්‍රෝ දාපු කෙනෙක් මෙන්න මේවා to be reviewed කියලා හිටනවා විනාඩි 5ක් දුක දෙන්නේ account එකේ සල්ලි එනවා. හරිද? ඒ හින්දා පුළුවන් තරම් referral කරන්න ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න ඇති. මට යටින් ඉන්න කට්ටිය මාර ගේමක් ගහලා තියෙනවා. හරිද? 300ක් රෙජිස්ටර් වෙලා කියන්නේ මට යටින් ඉන්න කට්ටිය කියන්නේ මටත් වඩා කට්ටිය referral කරලා තියෙනවා. ඒ හින්දා හැමෝටම කියන්නේ referral කරන්න. referral ඒවා ඔක්කොම මොකද withdraw කරගන්න පුළුවන්. හරිද? කාටවත් කෙලවන්නෙත් නැහැ. ස්කෑම් වෙන ඒ කියන්නේ ස්කෑම් ඒවා සම්පූර්ණ. හරිද? ස්කෑම් වුණාට මුංගේ සල්ලිනේ අපි ගලවන්නේ. අපි ඇතින් දාලා ඒ කියන්නේ දැන් ඔය දන්නවා ඇති මමයි තව channel කීපයක් කරෙන්න ඉතුරු channel තේරෙමුගෙන් තත්ත්ව ඔයාලා දන්නවා ඇති දැන්. හරිද? ඔයාලා YouTube එකේ ඉන්නවනේ. සල්ලි ඩිපොසිට් කරලා මේක හොඳයි අරක හොඳයි කියාගෙන ඉන්නේ. එතකොට උන්ට එකෙන් කමිෂන් එකක් යනවා. ඒ කාලයක් ගියාම අතහැරලා දානවා. ස්කෑම් වුණාම වීඩියෝ ටික ඩිලීට් කරලා දානවා. හරිද? ඒක තමයි හැමෝම කරන්නේ. දැන් මේක ඒ වගේ සයිට් එක නෙමෙයිනේ. මුමයි සල්ලි දෙන්නේ. මුන්ගේම සල්ලි අපිටම දෙනවා.
හරිද? දැන් රෙෆරල් ගන්න පුළුවන් තරම්. ඔයාලට කවුරුත් නිකන් සල්ලි දෙන්නේ නැහනේ. ඉන්ටර්නෙට් එකේ ඔය දැන් කට්ටිය නිකන් සල්ලි විනාඩි 5ක් නිකන් ඉඳලා සල්ලි දෙනවා. සම්පූර්ණ බුද්ධු ස්කෑම් හරිද? ඒවා කරන්න යන්න එපා. මොකක් හරි වැඩක් කරන්න වෙනවා. මේ ස්කෑම් සයිට් එකෙන් උස්සන්න උනත් ඔයාලට රෙෆරල් ගන්න වෙනවා කීයක් හරි වැඩිපුර ගලව ගන්න. නැත්තම් මම ඔයාලට හෙට අනිද්දා වීඩියෝ එකක් ගේන්නම් නැත්නම් අප්ඩේට් එක. මොකද රෙජිස්ටර් බෝනස් එක $10 අපිට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් වුණාද කියලා මම එක්කෙනෙක් විත්ඩ්‍රෝ එක දානවා කිව්වා. ඒකයි එයාගේ අප්ඩේට් එක මම ගේන්නම්. ඊට පස්සේ 30 වෙනිදාට විතර මගේ විත්ඩ්‍රෝ වීඩියෝ එනවා. අනිවාර්යෙන්ම දාන්න වීඩියෝ එකක්. එතකොට හැමෝම විත්ඩ්‍රෝ එක දාගමු. මම හිතනවා මෙච්චර බෝනස් දෙන්නේ අර මේවා කරන්නේ මුන් මාස 3ක්වත් අදින්න තමයි සයිට් එක. ඒ හින්දා පුළුවන් හැමෝම දැන් ඉතින් ඩොලර් 5 දෙන්න කරන්න දෙයක් නැහැ. මුලින් රෙජිස්ටර් වෙලා ඒවට සෙට් අපේ ගෲප් වල සෙට් වෙලා හිටියනම් ඔයාලා සල්ලි ටික ඇවිල්ලා වෙලාවකට. හරිද? සමහර විට ඔයාලා මේ කියන්නේ මුලින්ම සෙට් වෙන කට්ටිය ඒතකොට රෙෆරල් කරලා එන ගාණක් හොයාගන්න තිබ්බා. ඉතින් ඉස්සරහට මේ වගේ ඒවා එනවා. ඒ හින්දා මේ අපේ ගෲප් වලට ඒවට සෙට් වෙලා ඉන්න. හරිද? channel එකට subscribe කරලා බෙල් එක පොල්ලෙන් ගහලා තියාගන්න. හරිද? වැදගත් channel නේ. හරිද? ඔයාලට හැමදාම මොකක් හරි මේකේ කිසිම සල්ලි නැතිවීමක් නෙමෙයි එක්ක සල්ලි හම්බ කිරීමක් නැත්නම් සල්ලි බේරීමක් තියෙන්නේ. හරිද? ඔයාලට මේ channel එකේ එක වීඩියෝ එකක් බලන්න ඔයාලගේ 7-5ක් නැති වෙලා නැහැ. හරිද? ඔයාලට සමහර විට ඒ කියන්නේ වෙන උන් වගේ ස්කෑම් ගේන සයිට් ගේන්න නැතුව කාලයක් සමහර වෙලාවට එන්නේ නැතිකොට වීඩියෝස් දාන්නෙම නැතුව එහෙම ඉන්න පුළුවන්. හැබැයි ගේනකොට ගේනවා හරියමං එකක්. ඒක කරලා ඔයාලා දැනගන්න ඕන සල්ලි ගන්න. හරිද? නැතු ඔයාලගේ සල්ලි වලින් මම පෝසත් වෙන එකෙන් නෙමෙයි. හරිද? එක සයිට් එකකවත් එහෙම වෙලා නැහැ. ඔයාලා දන්නවා ඇති මං ගෙනාවු එක්කෝ ඒ සයිට් එකේ උන්ගෙන් උන්ගේ ලොක්කන්ගෙන් උත්තපුවා ඔයාලා දන්නවා ටයිගර් එක්ස්චේන්ජ් එකේ එහෙම උන්ගෙන් ගැලවුවා මාර විදියට. හරිද? උන් හිතන් හිටියේ මගෙන් යටින් රෙජිස්ටර් වෙනවා මගේ ඒකට 300 400 කට මගෙන්ම රෙජිස්ටර් වෙලා තිබ්බා. උන් ඔක්කොම ඩොලර් එක එක දැම්මා ඩොලර් 200යිනේ. උන් එකෙක්වත් සල්ලි දැම්මේ නැහැ. හරිද? සල්ලි දැම්මා අරටේ ගලව ගත්තා. හැමෝම කරේ ඒක. හරිද? එතකොට එහෙම කරන එකෙක්වත් YouTube එකේ ඉන්නවද කියලා බලන්න. හරිද? එහෙම එකෙක්වත් නැහැ. හොයලා බලන්නකෝ. එකෙක්වත් නැහැ. හරිද? ඒ හින්දා කැමති නම් විතර subscribe කරලා bell එකට පොල්ලෙන් ගහලා තියාගන්න. අනිවාර්ය වීඩියෝ එකක් ගෙනවා. අලුත් සුබ දවසක් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු.